はい。Ahora me dijimos que hay para aquí, pero es una razón hay para aquí, ¿no? Pasan a gente. පරිගණකය ඔස්කල විට දක්වන කී නොයන පරිගණක මතකවාදයක් ලියන්න. හරි පරිගණක ඕෆ් කළ විට දත්ත මැකීන වෙන පරිගණක මතක වර්ගයක් සඳහන් කරන්න. හරි. ඒ කියන්නේ දැන් අපි කලින් කතා කරා කම්පියුටර් එක ඕෆ් වුණාට පස්සේ තමයි නෝ කම්පියුටර් ඕෆ් වුණාට පස්සේ මේක තියෙනවා මැකී යන ඒවා. අපි ඒවට කියව RAM එක ඊට අමතරව සසම්භාවී පිවිසුම් මතකය. ඊට අමතරව අපි කියව කැෂ් මෙමරි එක කියලා. හරි ඒතකොට දැන් අහලා තියෙන්නේ ඒක අනිත් පැත්ත අහලා තියෙන්නේ කරන්ට් එක ඕෆ් වුණාට පස්සේ නැත්නම් කම්පියුටර් එක ඕෆ් වුණාට පස්සේ දත්ත මැකී යන්නේ නැති මතකයක් තමයි දැන් අහලා තියෙන්නේ. ඒ කියන්නේ මම අර කලින් කිව්වාගේ සින්දු වීඩියෝ ෆොටෝ වගේ දේවල් ටෙම්පර පොප් කරාගෙන ඒක අයින් වෙන්නේ නැහැ. ආයි කම්පියුටර් පොප් කරනකොට ඒ සින්දු ටික ෆොටෝ ටික ඒ වීඩියෝ ටික අපිට බලා ගන්න පුළුවන්. ඒතර මෙන්න වගේ මතකයක් තමයි අහලා තියෙන්නේ. ඒ කියන්නේ අපි මේක කියන නොට්ස් නොවන මතකයක් කියලා අහලා තියෙන්නේ. කම්පියුටර් එක ඕෆ් කරාට පස්සේ ඒක දින දත්ත මැකී යන්නේ නැති මතකයක් මොනවද කියලා. හරි එතකොට මේ වගේ මතක ගොඩක් තියෙනවා. පාඩන මාත්‍ර මතකය කියලා එකක් තියෙනවා. පාඨන මාත්‍ර මතකය කියලා පාඨන මාත්‍ර මතකය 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 අන්න රොම් කියලා කියනවා ආරෝ කියලා රොම් එක දිනවා ඊට අමතරව තව ගොඩක් දේවල් දිනවා ඔයා දන්නවා ඔයා මොන හරි දෙයක් පෙන් එකට දාලා තිබ්බොත් එහෙම පෙන් ඩ්‍රයිව් එක දන්නවනේ ලියන බෑන් නෙමෙයි පෙන් එක කියලා අපි කියන්නේ සුන්දරන්නේ නැහැ පෙන් එකට දාලා මොනවාරි ඉන්දු ටිකක් කැමත්ත ෆොටෝ ටිකක් දාලා මේ ටෙම්පරේට ගහලා තිබුත් එහෙම කම්පියුටර් එක ඔෆ් කරාම මේක දින දේවල් අයින් වෙන්නේ නැහැ කම්පියුටර් එක ඔෆ් කරාම මේක දින දේවල් අයින් වෙන්නේ නැහැ ඔබ දන්නවා සාමාන්‍යයෙන් අපි කියන නැත්නම් CD එකට කියලා ඔබ මොනවාරි මේක ගන්න පුළුවන් පෙන් ඩ්‍රයිව් එකට අමතර CD එකට මොනවාරි දේවල් දාලා දිනවා අපි දු චිත්‍රපටයක් දිනවා කියලා මේ CD එකේ මම අකර චිත්‍රපටයක් තියෙනවා එතකොට මේක කම්පියුටර් එකට දාලා දිනුවොත් එහෙම කම්පියුටර් එක ඔන් ඔෆ් කරාම මේක දින දේවල් අයින් වෙන්නේ නැහැ මේක දින දේවල් ටික ඒ විදිහටම අපිට බලා ගන්න පුළුවන් හරි එමත් අපිට අපිට චිප් එකක් තියෙනවා කියලා. ඔයාලා ෆෝන් එකේ චිප් එකක් තියෙනවා. මෙමරි කාඩ් එක කියලා අපි කියන්නේ චිප් මෙමරි චිප් එක කියලා කියන්නේ එහෙම නැත්නම් මෙමරි කාඩ් කියලා කියන්නේ මේකේ චිප් එකක් තියෙනවා. මේ කම්පියුටර් එකට දැම්මොත් එහෙම කම්පියුටර් එක ඕෆ් කරාම මේක දින දේවල් අයින් වෙන්නේ නැහැ. අපිට මේක වගේ ෆොටෝ වගේක් තියෙනවා කියලා. මේක වගේ ෆොටෝ වගේක් තියෙනවා. ඒක අමුතු සින්දු වගේක් තියෙනවා. ඊට අමුතු මියුසික් වීඩියෝ වගේක් තියෙනවා. මේ වගේ දේවල් ටිකක් තියෙනොත් එහෙම මේ කම්පියුටර් සම්බන්ධ කරලා කම්පියුටර් එක සම්බන්ධයල දේ අපිට කම්පියුටර් ඕෆ් කරන්න ඕන කරනවා. ඒතර ඔන් ඕෆ් කරන මේක දින දවල් අයින් වෙන්නේ නැහැ. මේක දින දේවල් ටික අපිට ඒ විදිහටම බලා ගන්න පුළුවන්. හරි. ඒතර ඔන් වගේ දේවල් වලට අපි කියනවා කම්පියුටර් ඕෆ් කරාම මතකයෙන් අයින් වෙන්නේ නැති ඒවා කියලා. කම්පියුටර් ඕෆ් කරාම මතකයෙන් මේක දින දත්ත අයින් වෙන්නේ නැති ඒවා කියලා. ඒතර මෙතන pen drive එක තියෙනවා. pen drive එක pen drive ඊට අමතරව CD DVD එකක් තියෙනවා. CD DVD ඊට අමතරව මෙතන තව memory card එක මෙමරි කාඩ් හරි එතන මේ වගේ දේවල් ගන්නත් පුළුවන් මේ ඒුණාට දැන් මේවා පිටාම කතා කරන්නේ නැහැ නේද මේක මේවා තමයි ඔයා දන්නේ මේවා කතා කරන්නේ නැහැ pen drive එක CD memory card එක මේක අපි අදට කතා කරන්නේ තාම කතා කරන්නේ නැති හන්ද මේ කවුරුත් කියන්නේ නැතුවද දැන් මේක නම් තාම දන්නේ නැහැ දැන් දන්නේ වල කිව්වේ from එකේ එහෙම නැත්තම් පාඩන මාත්‍ර මතකය එතන මම ගා පාඩන මාත්‍ර මතකයේ තියෙන දේවල් computer එක off කරාම අයින් වෙන්නේ නැහැ කියලා computer එක off කරාම අයින් වෙන්නේ නැහැ කියලා එතන මේකට කියනවා මේක නශ්‍ය නවන මතකයක් කියලා නශ්‍ය නවන මතකයක් කියලා හරි එතන මේවා දැන් මුලින් යන්න එපා මේවා තමයි ඉගෙන ගන්නේ තව කිව්වෙ මෙලි ගන්නවා මේවා එතන මේ මේවත් හරි වුණාට මේ උත්තර හරි වුණාට දැන් මේ උදාහරණ ටික ලියන්න හරි මේක අමතර කරලා මේ උත්තර ගන්නත් පුළුවන් හරි එතන ඒකට උත්තරේ නේ පාඩන මාත්‍ර මතකේ එහෙම නැත්නම් ROM ROM ගෙල් ඉඳනවා නම් ඒත් උත්තරේ හරි පාඩන මාත්‍ර මතකේ එහෙම නැත්නම් ROM එක වෙන්න ඕනි වෙනමුකුත් උත්තර දෙන්න බෑ කැෂ් මෙමරි වැරදි RAM එක වැරදි සසම්භාවි මුසුම් මතකයේ වැරදි වාර්ග මතකයේ වැරදි හරි උත්තරේ විදිහට එන්න ඕනි පාඩන මාත්‍ර මතකය පාඩන මාත්‍ර මතකය ඉතර මෙන්න උත්තරේ දෙනවා හරි දාගන්න පාඩන මාත්‍ර මතකය හරි එතකොට අංක 71 මෙතනින් ඉවරයි හරි අංක 72 කියවන්න බලන්න මේ කවිදු කියවන්න අංක 72 වාරක මතකයේ දැකිය හැකි එක් ලක්ෂණයක් ලියන්න
වාරක මතකයේ දැකිය හැකි එක් ලක්ෂණයක් ලියන්න. අපි වාරක මතකයේ කැෂ් මෙමරි එකට කැෂ් මෙමරි නැත්නම් මෙන්න වාරක මතකයේ කියලා කැෂ් මෙමරි. එතකොට මේකේ ලක්ෂණ දෙක තුනක් අපි කතා කරා. එකක් තමයි මේ කැෂ් මෙමරි ගත්තාම මේ ගොඩක් පොඩි. දැන් අපි කතා කරේ මතක ගත්තොත් එහෙම RAM එක ROM එක කැෂ් මෙමරි කියන එක කතා කරේ. विशाल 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 उत्तर विशाल उत्तर हरिदाग उत्तर हरिदाग වාරක මතකයෙහි තැම්පත් කරන දත්ත පරිගණකය ඕෆ් කළ විට මැකී යයිද එසේත් නැත්නම් මැකී නොයයිද අහලා දෙන්න වාරක මතකයේ මොන හරි දත්ත තැම්පත් කළා තිබුණොත් මේක කම්පියුටර් එක ඕෆ් කරලා ඔසි මේක අයින් වෙනවද කියලා වාරක මතකයේ වාරක මතකයේ වාරක මතකයේ මොන හරි තැම්පත් කරොත් මේක කම්පියුටර් එක ඕෆ් කරාම සර් මං කිව්වේ සර් මං කිව්වේ මං ලිව්වේ සර් මැකී යයි කියලා. හරි ඔව් අහලා තියෙන මැකී යයිද මැකී නොයයිද කියලා තෝරන්න ඕනේ. මැකී යයි කියන උත්තරේ. අහලා තියෙන කරන්ට් එක ඕපන් කරනවා මේක කියනවාද මැකෙනවද නැද්ද කියලා. එතකොට මැකෙනවා කියලා එන්න ඕනේ. ඒ කියන්නේ මැකී යයි කියලා ඕනේ උත්තරේ ලියලා තියෙන්න. මැකී යයි කියලා උත්තරේ ලියලා දෙනවා. ඒකට හරි දා ගන්න. එතන උත්තරේ එන්න ඕනේ. මැකී යයි. එතකොට කැෂ් මෙමරි තියෙන දේවල් එන කම්පියුටර් එක ඕෆ් කරාම මැකිලා යනවා. හරි. එතකොට ඔතන කම්පියුටර් වල අංක 73 කියලා දෙන්නේ. වාරක මතකයේ තියෙන දේවල් එතකොට කම්පියුටර් එක ඕෆ් කරාම මැකිලා යනවා අපිට බලා ගන්න පුළුවන්. මැකී යයි. හරි. ඔක්කොම හරි කට්ටිය සම්බරන්. ප්‍රශ්න ඔක්කොම හරි කට්ටිය. කවිදු. සිවි.
ඉමාසකේ වැරදි තිබුණා හරි ඉමාසනේ මේ මේ සඳුනි සඳුනි අතු සන්නහ පරිමාදල සඳුනිගේ තරි ඇති කියලා ගොඩක් දුරට හරි එතන ප්‍රොබ්ලම් එක නම් උතරින් ඉවරයි ඊට පස්සේ නෝට් එක ලියන පොත ගන්න හරි නෝට් දීන පොත බෙල්ල ගන්න නෝට් දීන පොත බෙල්ල ගන්න හරි මේ මාතෘකාව දාගන්න ද්විතීක මතකය ඔබ තමයි පරිගණන මතකයේ අන්තිම මාතෘකාව. ඒතර මේක අපි වැඩි මේකෝ සම්පූර්ණ ඉවරයි මෙතන. ඔව් කියන්න. සර් නෝට් පොතේද? ඔව් නෝට් ලියන පොතේ. නෝට් ලියන පොතේ. සර් නෝට් ලියන පොතේ මම දාගෙන තියන්නේ LED පරිගණක තිරවල ඇති වාසි කියලා. ආ එහෙනම් මේ ඉමාසගේ නෝට් අඩුයිනි. ඒතර ඉමාසගේ ඉස්සරේ ක්ලාස් එකට ගියන්ද? මතකේ හරි මේ පූජිත නෝට් දෙන පොත ගන්න අපි තාම මුකුත් මේ පාඩම කතා කරන්නේ නැහැ මුකුත් ප්‍රශ්න ටික විතරයි බැලුවේ තාම ප්‍රශ්න පහක් දුන පූජිත උත්තර ලියවන ප්‍රශ්න වලට හරි පූජිත මේ ප්‍රශ්න ටික විතරයි බැලුවේ තාම පාඩම පටන් ගත්තේ නැහැ දැන් තව පාඩම පටන් ගන්න මාතෘකාව ලියා ගන්න ද්විතීක මතකය මේක තමයි පළවෙනි මාතෘකාව හරි මෙර මුකුත් උදේ ගන්න කතා කරන්නේ ප්‍රශ්න ටික විතරයි බැලුවේ එතන මේ පොඩි තරම් ප්‍රොජෙක්ට් එකේ වල දියන්න WhatsApp එකේ උත්තර දීපුවා හරි දැන් මාතෘකාව ලියන්න ද්විතීක මතකය හරි අපි ඒතොර මේ අන්තිමට කලින් ඉල්ලත් එහෙනම් LED පරිගණක තිරවල දෙන වාසි ඒතොර අපි ඒතොර ටියුට් එකෙන් ලියුවේ CPU ගැන කතා කරා පරිගණක මතකය ගැන කතා කරා මේක අපි ටියුට් එක ලියපුවා නම් පොතේ අන්තිමට ලියලා දෙන්න ඕනේ නම් පරිගණක තිර ගැන තමයි ලියලා දෙන්න ඕනේ ද්විතීක මතකය ද්විතීක මතකය ද්විතීක මතකය මේකට අපි කියනවා secondary storage කියලා එකක් දා ගන්න secondary storage secondary storage ද්විතීක මතකය ඉස්සරහින්ද ඔව් ඉස්සරහින් යනවා නම් දා secondary storage secondary storage secondary storage ද්විතීක මතකය secondary storage සර් ඔකියන් ඔයිම